දැන් ගොනු කරලා පින්න නැතුව කියමුකෝ අපි වාදෙට බයිලා. පින්න නැතුව කියමුකෝ අපි වාදෙට බයිලා. දන්න ලෙසට තම අදහස් දැන් ගොනු කරලා. සුව සිතුවිලි හොඳයි නරක මට කියා දෙනු. අවසර දෙනු මට සම්බුදු බිය පියාණනි. අවසර දෙනු මට සම්බුදු බුදු පියාණනි. සුව සිතුවිලි හොඳයි නරක මට කියා දුනි. දින ටිකේ මුකාගෙන් සිද්ධි නාගෙන යන්න යද්දි ගෙනියන්න නෑ මුකුත් අරගෙන. අපි යන්න යද්දි ගෙනියන්න නෑ මුකුත් අරගෙන. දින ටිකේ මුකාගෙන් සිද්ධි නාගෙන. සබ්බම් පහය ගමනියන් සිතුවිල්ල. බුදුදහමට හතුව හොඳයි අපේ කැරකිල්ල. ලතවිල්ල කැරකිල්ල දෙකම අතහැර සිතුවිල්ල මතු කරන්න යහපත් ලෙසට. කෑවෝ කියා කෑ ගහද්දි ඇසෙයි වටේට. ආවෝ දෙන්න මැදි වුණා මගේ පිඹුරු ගැටේට. ආවෝ දෙන්න මැදි වුණා පිඹුරු ගැටේට. කෑවෝ කියා කෑ ගසද්දි ඇසෙයි වටේට. ඔය පරවන සැපතම නැතත් තෙරපෙන දුකටම පෙරලෙන ඉර නම සතුයි නරඹන ඔබටම. අපේ පෙරලෙන ඉර නම සතුයි නරඹන ඔබටම. පරවන සැපතම නැතත් තෙරපෙන දුකටම. නැඹුරු වෙන්න යහ සිතුවිලි හදට මවන්න. ගැඹුරු මුහුදේ බෑ ඔයහට පතුල දකින්න. ගැඹුරු මුහුදේ බෑ කවදත් පතුල දකින්න. නැඹුරු වෙන්න හොඳ යහපත් සිතුවිලි දෙන්න. හනි හනිකට ඇත්ත කියමි වැටිලා පෙළට. ගිනි පෙට්ටිය ලං කරනවාද බවුසර් වලට. ගිනි පෙට්ටිය ලං වේවිද බවුසර් වලට. හනි හනිකට ඇත්ත කියමු වැටිලා පෙළට. ඉස්කෝලේට එන්නේ අර පස්සට යන්නේ. ඉස්සර මූණේ තිබිච්ච ලස්සන නෑනේ. ඉස්සර මූණේ තිබිච්ච ලස්සන නෑනේ. ඉස්කෝලේට එන්නේ ඇවිල්ලා පස්සට යන්නේ. හැබැයි පවුඩර් දාගෙන මෙන් මෙහි දිරගනවා. ගලි බවුසර් බව කවුරුත් නොහෙලා දන්නවා. මේවා ගලි බවුසර් බව කවුරුත් ඔහෙලා දන්නවා. පවුඩර් දාගෙන හොඳ හැටි රඟ පානවා. තිස්සම ඥානේ යොදනව රැස් කරමානේ. ලස්සන මූණේ බලන්න පිස්සට බෑනේ. ලස්සන මූණේ දකින්න පිස්සට බෑනේ. තිස්සම ඥානේ මතු කර රැස් කරපානේ. ඉස්සර මූණේ තිබිච්ච ලස්සන නෑනේ. මූ පිස්සෙක් වුණානේ ඒකයි ලස්සන නෑනේ. මූ පිස්සෙක් වුණානේ ඒ නිසා ලස්සන නෑනේ. ඉස්සර මූණේ තිබුණනේ ගැස්සුම නෑනේ. සුව සිතුවිලි හදේ පිරුණ රස මතු වෙන්න. තව තව බෑ පිස්සන් හට රසය බෙදන්න. තවමත් බෑ පිස්සු හැදිලා රසය බෙදන්න. නව සිතුවිලි හදවත සපුරා රජවන්න. ගොස් ගෙන පෑනේ බලද්දි දිස්පද රෑනේ. බස්සගේ මූණේ කවදත් ලස්සන නෑනේ. බස්සගේ මූණේ කවදත් ලස්සන නෑනේ. රැස් කළ පෑනේ පද ඇට ඇට දින ගානේ. ඔය අස්සෙන් පොර කකා එනවා බස්සෙන් තොල විකා. මූ පිස්සෙක් වුණ නිසා නෑනේ ගැස්සුවේ නෑ කොකා. මූ පිස්සෙක් ඔය එකා නා ගැස්සුවේ නෑ කොකා. අස්සෙන් පොර කකා එනවා බස්සෙන් තොල විකා. හැබැයි රැස් කර කිරි මැටි ධනයි ලස්සනාලි කොටි. නිශ්චය හරි හැටි කරයි පිස්සට නෑ පටි. නිශ්චය හරි හැටි කළොත් පිස්සට නෑ පටි. රැස් කර කිරි මැටි ධනයි ලස්සන අලි කොටි. ඔලිවර් මට මුණ ගැහුනේ ගම මඩ පාත. ගලිවර්ගේ යාළුවා දැක්කද ඇල පාත. ගලිවර්ගේ යාළුවා දැක්කද ඇල පාත. ඔලිවර් මට මුණ ගැහුනේ ගම මඩ පාත. මේ දෙන්නට මම දුන්නා නැත්තට නැති වෙන්න. දන්නවා ඒ ගැන කවුරුත් අනේ ඇත්තට. දන්නවා ඒ ගැන කවුරුත්. තනියේ ඇත්තට මේ දෙන්නට දුන්නනේ නැත්තට නැති වෙන්න. ගලිවල් කවුදයි ඉතිහාසය හොඳට දන්නවා. ලිලි පුට්ටන් දෙන්න දැන් මෙහි වෙනසෙනවා. ලිලි පුට්ටන් දෙන්න දැන් මෙහි වෙනසෙනවා. ගලිවර් කවුදයි ඉතිහාසය හොඳට දන්නවා. කෝ සම්බා රෑට කන්නේ ඇයි ගෙන නාවේ? ඌ බම්බා වගේ මෙයා හෙළ සිනමාවේ. ඌ බම්බා වගේ මෙයා හෙළ සිනමාවේ. කෝ සම්බා රෑට කන්නේ ඇයි ගෙන නාවේ? දැක්කද ඔය පිස්සා පිස්සු මා ගෙනිනවා. අදත් ඔන්න ඇවිත් මෙතන බොරුව දානවා. අදත් මෙතන ඇවිත් මෙයා බොරුව දානවා. දැක්කද පිස්සන් ඇවිල්ලා පිස්සු ගෙනිනවා. හැබැයි බෙහෙත් දෙන්න දොස්තර ඇත පිස්සන් කොටුවේ. පිස්සන් ඒ දොස්තරවන් වට කර නැටුවේ. පිස්සෝ ඔන්න දොස්තරවන් වට කර නැටුවේ. බෙහෙත් දෙන්න එනවා දොස්තර පිස්සන් කොටුවේ. කියා දෙනවා හිටවන පද ගම කවුදාන? මෙයා වගේ තමයි නේද දොන් සිරිසේන? මෙයා වගේ තමයි නේද දොන් සිරිසේන? කියා දෙනවා ලස්සන පද ගම කවුදාන? දොන් සිරිසේන ඇවිල්ලා කොච්චර හොඳද? දැන් දැක්කද ඇවිල්ලා ඔය කියනවා නේද? දැන් ඇවිල්ලා බලන්න කියනවා අනේ නේද? දොන් සිරිසේන ඇවිල්ලා කොච්චර හොඳද?.